ජීව විද්‍යා විෂය ධාරාවෙන් උසස් පෙළ හදාරන ඔයාලට අත්‍යවශ්‍ය කරන කොහෙන්වත් හොයාගන්න අපහසු මෙන්න මේ විවරණ කට්ටලය ගැන තමයි අද අපි වීඩියෝ එකෙන් කතා කරන්න සූදානම් වෙන්නේ. අපිට මේ පොත වැදගත් වෙන්නේ ඇයි කියලා කරුණු පහක් යටතේ කතා කරලා බලමු. අංක 1. කොළඹ විශ්වවිද්‍යාලයේ සත්ව විද්‍යා හා පරිසර විද්‍යා අධ්‍යයනාංශයේ ආචාර්ය ඩී.එම්. සූරතිස්ස දිසානායක ආචාර්යතුමා විසින් තමයි මේ විවරණය රචනා කරලා තියෙන්නේ. අංක 2. 2020 සංශෝධිත සම්පත් පොතේ කරුණු අනුව තමයි මේ සියලු ප්‍රශ්න පත්‍ර විවරණය කරලා තියෙන්නේ. ඒ වගේම මේ කට්ටලයේ ප්‍රථම මුද්‍රණය සිද්ධ වුණේ 2025 වර්ෂයේදී. අංක 3. බහුවර්ණ ව්‍යුහගත ප්‍රශ්න වගේම රචනා ප්‍රශ්න ඇතුළු සම්පූර්ණ ප්‍රශ්න පත්‍රම මේ කට්ටලයේදී ඔබ වෙනුවෙන් විවරණය කරලා දීලා තියෙනවා. අංක 4. 2019 වර්ෂයේ ඉඳන් 2024 වර්ෂය වෙනකන් උසස් පෙළ සියලුම ජීව විද්‍යා ප්‍රශ්න පත්‍ර පැහැදිලිව විවරණය කරලා ඔබට මේ කට්ටලයේදී ලබා ගැනීමට හැකියාව තියෙනවා. අංක 5. විශේෂම දේ තමයි මේ සම්පූර්ණ කට්ටලයම ලබා ගන්න ඔබට කිසිදු ප්‍රවාහන ගාස්තුවකින් තොරව මේ සම්පූර්ණ කට්ටලයම ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්කම තියෙනවා. එහෙනම් ඉක්මනටම තිරයේ දිස්වන මේ නම්බර්ස් වලට කෝල් එකක් හරි WhatsApp message එකක් හරි දාන්න. උසස් පෙළ හදාරන ඔයාලට අවශ්‍ය කරන ඕනිම පොතක් තියෙන ලංකාවේ විශාලතම ඔන්ලයින් ඒ ලෙවල් පොත් සාප්පුව ඒ ලෙවල් කුප්පිය අපේ ස්ටෝර් එකෙන් ඔයාට අවශ්‍ය කරන ඕනිම පොතක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.